මොරටුව විශ්වවිද්‍යාලය මගින් පවත්වන වෙබ් ඩිසයින් පාඨමාලාව සඳහා ඔබ ලියාපදිංචි වෙන්න ඔබ යන්න ඕනි මොරටුව විශ්වවිද්‍යාලයේ වෙබ්සයිට් එකට. ඉතින් ඔබට Google එකේ සර්ච් කරන්න පුළුවන් open.uom කියලා ඔබ සර්ච් කරොත් මේ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඉතින් මේ ලැබෙන පළවෙනි ලින්ක් එක ඔබ ක්ලික් කරන්න. මේම ආවට පස්සේ ඔබට මේ page එක දකින්න පුළුවන් වෙනවා. ඉතින් මේ page එක පල්ලෙහාට ගියොත් ඔබට දකින්න පුළුවන් මේ පාඨමාලාව හා සම්බන්ධ විස්තර. තව පාඨමාලා ගොඩක් තියෙනවා ඔබට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ලියාපදිංචි වෙන්නේ වෙබ් ඩිසයින් පාඨමාලාව සඳහා. මේ පාඨමාලාව 100% free. ඔබට වටිනා සහතිකයක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔබට පුළුවන් මෙන්න මෙතන මේ වෙබ් ඩෙවලොපර් කියන මෙන්න මේ පාඨමාලාව ක්ලික් කරන්න පුළුවන්. මෙම ක්ලික් කරාට පස්සේ ඔබ මෙතනින් යන්න ඕනේ මේ start learning කියන එකට ඔබ මෙතනින් යන්න ඕනේ. එහෙම නැත්නම් ඔබට පුළුවන් මෙන්න මෙතනින් courses කියන බටන් එක ප්‍රෙස් කරත් ඔබට යන්න පුළුවන්. ඉතින් මම මේක ක්ලික් කරනවා start learning කියන එක. ඔබ මෙතනට ආවට පස්සේ මෙතන username password ඉල්ලනවා. නමුත් ඔබට username password අවශ්‍ය කරන්නේ නැහැ. ඔබට පුළුවන් මෙන්න මේ Gmail account එක හරහා ඔබට දැන් තියෙන web browser එකේ තියෙන Gmail account එක හරහා ඔබට log වෙන්න පුළුවන්. ඉතින් ඔබ මේ ලියාපදිංචි වෙලා අවසන් වුණාට පස්සේ පාඨමාලාව කරනකොට එක එක level complete කරනකොටත් ඔබ log වෙන්නේ මේ ආකාරයටම. හොඳින් මතක තබා ගන්න. open.uom කියන වෙබ්සයිට් එකට ගිහින් මේ විදිහට ඔබ log වෙන්න පුළුවන් ඔබට ඕනම අවස්ථාවක register වුණාට පස්සේ. ඉතින් මම මෙතනින් Google account කියන එක select කරනවා. ඉතින් මෙතනට ආවට පස්සේ මම log වෙලා ඉන්න නිසා Google account එක select කරන්න දෙන්නේ නැහැ. නමුත් ඔබට Google account එක එහෙම නැත්නම් ඔබේ Gmail එක select කරන්න වෙනවා. select කරලා ඉවර වෙලා ඔබ මෙතනට එන්න අවශ්‍ය කරනවා. ඉතින් මේව පහළට ගියාම ඔබට දකින්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා registration කියලා මෙතන link එකක් තියෙනවා. මෙන්න මේ link එක ඔබ click කරන්න. ඊට පස්සේ ඔබට පුළුවන් register වෙන්න. මෙම ක්ලික් කරාම මෙතන විස්තරයක් ඔබට පෙන්නනවා. මෙහෙම පහළට යන්න ඔබ. පහළට ගියාන් පස්සේ මෙතන තියෙනවා information for registration කියලා. මේකත් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙතන සිංහල, දෙමළ, ඉංග්‍රීසි භාෂා ත්‍රිත්වයෙන්ම ඔබට විස්තර දකින්න පුළුවන් වෙනවා. මෙතන answer the question කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන තියෙන්නේ ඔබේ answer කියලා කියන්නේ මෙතන ඔබේ details ඇතුළත් කරන්න තමයි මෙතනින් තියෙන්නේ. ඉතින් මෙතනට ආවට පස්සේ ඔබට දකින්න පුළුවන් වෙනවා ඔබේ first name එක මෙතනින් ඇතුළත් කරන්න ඕනේ. ඒ වගේම ඔබේ වාසගම මෙතනින් ඇතුළත් කරන්න ඕනේ. එහෙම නැත්නම් surname එක ඇතුළත් කරන්න ඕනේ. ඒ වගේම මුලකුරු වලින් හැඳින්වෙන නම ඔබට මෙතනින් ඇතුළත් කරන්න ඕනේ. දුරකථන අංකයක් මෙතනින් ඔබ ඇතුළත් කරන්න ඕනේ. සාමාන්‍ය details තියෙන්නේ මෙතන. උපන් දිනය මෙතනට ඇතුළත් කරන්න. ස්ත්‍රී පුරුෂ භාවය ඇතුළත් කරන්න. ඉතින් ඇත්තට මේක drop down menu එකක් තියෙනවා. මෙතනින් තමයි අපිට select කරන්න තියෙන්නේ මේ විදිහට. ස්ත්‍රී පුරුෂ භාවය. ඒ වගේම ඔබේ දිස්ත්‍රික්කය මෙතනින් drop down menu එකෙන් select කරන්න අදාළ දිස්ත්‍රික්කය. මෙතන ලිපිනය ඇතුළත් කරන්න ඔබගේ. ඒ වගේම මෙතනින් ඔබට පුළුවන් ඔබේ අධ්‍යාපන මට්ටම් මෙතනින් ඇතුළත් කරන්න පුළුවන්. ඉතින් A level, O level ඔබ සමත් නම් ඒවා මෙතනින් ඇතුළත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබට මේ other කියන එක select කරලා යන්නත් පුළුවන්. ඉතින් මෙතනට ආවට පස්සේ ඔබ උසස් අධ්‍යාපන මට්ටම් මෙතනින් අහනවා. ඉතින් කැම්පස් එකක ඉන්නවද? එහෙම නැත්නම් වෙනස් ශේෂ්ත්‍රයක නියැලෙනවද? එහෙම නැත්නම් ඔබට no කියලා මෙතනින් select කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඔබ රැකියාවක් කරනවද කියලාත් මෙතනින් අහනවා. ඉතින් ඔබට පුළුවන් රැකියාවක් කරනවා නම් ඒ සම්බන්ධයෙන් ඇතුළත් කරන්න. නැත්නම් ඔබට no කියලා මෙතනින් ඇතුළත් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔබ කොහොමද මේ පාඨමාලාව පිළිබඳව දැනගත්තේ කියලා තමයි මෙතනින් අහන්නේ. ඉතින් මෙතනින් ඔබට අදාළ option එක මෙතනින් select කරන්න. ඉතින් ඔබ social media හරහා ඔබ මේ පිළිබඳව දැනුවත් වුණා නම් එතනින් ගන්න පුළුවන්. ඔබට රූපවාහිනිය මගින් මේ වගේ වෙනත් option තියෙනවා. ඉතින් අදාළ එක ඔබ click කරලා ඉවර වෙලා ඔබට පුළුවන් මෙතනින් submit කරන්න පුළුවන්. submit කරාට පස්සේ විනාඩි 20ක් විතර ගියාට පස්සේ ඔබගේ course එක activate වෙනවා. ඉතින් ඔබ මේ course එක activate වුණාට පස්සේ පැය භාගකින් විතර ඔබට පුළුවන් මේ course එක එහෙම නැත්නම් මේ පාඨමාලාව ඔබට කරන්න පුළුවන් වෙනවා. ඉතින් මේකට time එකක් නැහැ, limit එකක් නැහැ. ඔබට අවශ්‍ය විදිහට කරන්න පුළුවන්. ඉතින් බලමු අපි කොහොමද මේ දේ කරන්නේ කියලා. ඉතින් ඔබට පළමු වතාවට මෙහෙම ලියාපදිංචි වුණ ගමන්ම ඔබට
මේ කෝස් එක කරන්න බැරි වෙයි. ඉතින් විනාඩි 15ක් 20ක් පැය භාගයක් විතර ගියාට පස්සේ ඔබට මේ කෝස් එක ක්‍රියේට් වෙනවා. ඉතින් ඒ පිළිබඳව ඔබ දැනුවත් වෙන්න. ඊට පස්සේ ඔබට අර කලින් ලොග් වුණා වගේම යන්න පුළුවන්. ඉතින් මම මෙතන කෙලින්ම මෙතනින් මම ඩෑෂ්බෝඩ් එකට ගිහින් කෝස් එක සිලෙක්ට් කරගන්නවා. මම රෙජිස්ටර් වෙලා ඉන්න නිසා මෙතනින් මට කෝස් එක දැන් පෙන්නනවා. මේ විදිහට ගියාට පස්සේ ඔබට දකින්න පුළුවන් වෙනවා මෙන්න මෙතන පල්ලෙහා courses තියෙනවා. ඉතින් web design for beginner කියලා මෙන්න මේක තමයි අපි ගන්න ඕනේ. ඉතින් කලින් මම ඔබට කියලා දුන්නා Python for beginner course එක. ඉතින් ඒ සඳහා ලියාපදිංචි වෙලා ඉන්නවා නම් ඔබ කලින් ලියාපදිංචි වුණ කෙනෙක් නම් ඔබට නැවත web design පාඨමාලාව සඳහා ලියාපදිංචි වෙන්න අවශ්‍ය කරන්නේ නැහැ. ඔබට මෙතනට ගියවිත් මේ web design පාඨමාලාව කරන්න පුළුවන්. ඉතින් අර Python program එක වගේම තමයි ඒ හා සමානාකාරයෙන් තමයි මේ පාඨමාලාවත් ඔබට හදාරන්න තියෙන්නේ. ඉතින් මම මේක මේ විදිහට ක්ලික් කරනවා. ඉතින් ඔබට එකක් පිළිබඳව මම පෙන්නන්නම්. මෙම ආවට පස්සේ මේ වෙබ් ඩිසයින් පාඨමාලාව මේ විදිහට levels 5ක් තියෙනවා. ඉතින් මේ level 5 මේ ටික complete වුණාට පස්සේ අවසානයේ certificate එක ඔබට ලැබෙනවා. certificate එක ඔබට download කරගෙන print ගන්නත් පුළුවන්. campus එකට මුදල් ගෙවීමෙන් පස්සේ original එකක් ඔබට ගන්නත් පුළුවන්. ඉතින් මේ කොහොමත් ඔබට මේ ලැබෙන certificate එක ඇත්තටම ගොඩක් වටිනවා. ඉතින් අපි බලමු කොහොමද කරන්නේ කියලා. මේ විදිහට ක්ලික් කරාට පස්සේ මේ පළවෙනි lesson එක ඇතුලේ මේ parts කීපයක් තියෙනවා. ඉතින් මේ පළවෙනි lesson එක ඇතුලේ parts 4ක් තියෙනවා, 5ක් තියෙනවා. ඉතින් ඔබට මේ වගේ done කියලා වැටිලා මේ වගේ කොළ පාට complete the activity කියලා වැටෙන එකක් නැහැ. මම මේක සම්පූර්ණ කරලා තියෙන නිසා තමයි මේ විදිහට පෙන්වන්නේ. ඉතින් මේ පළවෙනි එකේ එක කියන මේ පාර්ට් එක අපි සම්පූර්ණ කරාට පස්සේ තමයි අපිට අනිත් එකට යන්න පුළුවන් වෙන්නේ. එකක් සම්පූර්ණ නොකර අනිත් එකට අපිට යන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔබ සම්පූර්ණ කරන්න ඕනේ. ඉතින් මේ විදිහට අපි මේ අවස්ථාව කම්ප්ලීට් කරන්න අපි ගියාට පස්සේ ඔබට මේ විදිහට දකින්න පුළුවන් වෙනවා. ඉතින් අර Python පාඨමාලාව වගේම තමයි මෙතනින් ඔබට දකින්න පුළුවන් වෙනවා lecture වීඩියෝ එකක් තියෙනවා මෙතන. මේ වීඩියෝ එක ඔබ follow කරන්න. ඉතින් මේ වීඩියෝ එක follow කිරීම තුළින් ඔබට මේ පිළිබඳව අවබෝධයක් ලබා ගන්න පුළුවන් මේ web design පාඨමාලාවේ අදාළ lesson සම්බන්ධයෙන්. ඉතින් මේ සෑම මෙතන තියෙන step කීපයක් මේ අවස්ථා කීපෙම ඔබ සම්පූර්ණ කරාම තමයි මේ level එක complete වෙන්නේ. ඉතින් මේක වීඩියෝ එක play කරලා ඔබ බලන්න. ඒ වගේම තමයි ඊළඟ option එකට ගියාට පස්සේ lecture note එක තියෙනවා. ඉතින් මේ note එකත් ඔබට follow කරන්න පුළුවන් මේ විදිහට. ඉතින් මෙහෙම ගිහින් සම්පූර්ණ මේ තියෙන ඒවා ඔබ follow කරලා ඒ පිළිබඳව අවබෝධයක් ලබා ගන්න. ඊට පස්සේ ඊළඟ කොටසේ තියෙනවා question තියෙන්නේ. ඉතින් මේවත් අපිට ටික් කරන්න තියෙන්නේ මේ අදාළ අහලා තියෙන ප්‍රශ්න ටික. ඊට පස්සේ අවසානයේ මෙතන lecture note එක තියෙනවා. lecture slide එක තියෙනවා. මේ slide අපිට follow කරන්නත් පුළුවන් මේ විදිහට එක් කොටස් මේ විදිහට follow කරලා ඔබට මේ පිළිබඳව අවබෝධයක් ලබා ගන්න පුළුවන්. අවසන් කරාට පස්සේ ඔබ මෙතනින් submit summary and submit කියන එක click කරලා මෙතන submit report කියන එක මෙතනින් ලබා දෙන්න. ඉතින් මේවා ඔක්කොම complete වුණාට පස්සේ තමයි මෙතන මේ 100%ක් fill වෙන්නේ. ඉතින් ඒ ටික 100%ක් fill කරලා ඔබ මෙතනින් submit report කියලා දෙන්න. දුන්නාට පස්සේ මේ level එක complete වෙනවා. ඔබට පුළුවන් දෙවෙනි level එකට ඔබට මෙතනින් යන්න පුළුවන් හැකියාව තියෙනවා automatically. ඉතින් මම හිතනවා ඔබට පැහැදිලි වෙන්නේ නැති කියලා. Python පාඨමාලාව වගේම ඔබට ඉදිරියට මේ වෙබ් ඩිසයින් පාඨමාලාවට අදාළ කරන මේ එක් කොටස් සම්පූර්ණ කිරීම සඳහා අවශ්‍ය මඟ පෙන්වීම මම කරනවා. ඉතින් channel එක subscribe කරලා තියාගත්තොත් ඔබට මේ හැම පාඩමක්ම ඔබ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා මේ පාඨමාලාව සාර්ථකව සම්පූර්ණ කිරීම සඳහා. එhmenan සුබපතනවා ඔබට මේ පාඨමාලාව සම්පූර්ණ කරන්න ශක්තිය ධෛර්යය ලැබෙන්නේ කියලා. ඉතින් මේ පාඨමාලාවේ ඉදිරි කොටස් සමග අපි ඉක්මනින් හමුවමු. ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.